සාදරයෙන් පිළිගන්න අපේ YouTube channel එකට අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් ප්‍රී ඩේටා ගන්න ක්‍රමයක් ගැන. ඉතින් මේ ප්‍රී ඩේටා ලබා දෙන්නේ වෙසක් පොහොය දිනේ නිමිති කරගෙන. ඉතින් අපි බලමු කොහොමද මේ නොමිලේ ඩේටා ලබා ගන්න කියලා. ඉතින් මේකේ නොමිලේ ඩේටා වලට අමතරව calls SMS ලබා දෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕනේ මේ වගේ ප්‍රී ඩේටා ගන්න වීඩියෝස් ඔයාලා දිගටම බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලා ෆෝන් එකේ dial pad එක open කරගන්න. Dial pad එක open කරගත්තයින් පස්සේ ඔයාලා තරුවයි 322යි කොටුව. තරුවයි 322යි කොටුව type කරලා ඔයාලා හච් sim එකෙන් call එකක් ගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී හච් වෙසක් දන්සල free unlimited data calls sms for 1 hour කියලා දක්වලා තියෙනවා. මෙතනදී අංක 1 ටයිප් කරලා send කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේක විස්තර ඇතුළත් message එකක් මෙහෙම එනවා. මේ message එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේක activate කරපු වෙලේ ඉඳන් පැයක කාලයක් unlimited ඔයාට data පාවිච්චි කරන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමයට වෙසක් පොහේදා හච් සමාගමෙන් දීපු offer එක ඔයාලට activate කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපිව subscribe කරන්න, නොදන්න යාළුවන්ට share කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.